අද බලමු වෙයාහවුස් ජොබ් එක කරන්න තියෙන දේවල් මොකක්ද කියලා. අපි වැඩ කරන්නේ කොස්මැටික් වෙයාහවුස් එක. ඒකේ තියෙන්නේ මොනවාද කියලා ඒ ගැන පොඩි හැඳින්වීමක් කරන්න තමයි වීඩියෝ එක මේ කරන්නේ මම පොඩි ෂෝට් වීඩියෝ එකකින්. බලමු අපි. බොක්ස් අද මොනවාද වැඩ හිතෙන්නේ වැඩ නැති දවස් අද වැඩ අඩු. වැඩ අඩුයි දිනේෂ්. අද වැඩ අඩුයි. ඒකත් මෙහෙන් තිබ්බා ලක්ෂ 5ක් වගේ නෙමෙයි ඉතින්. පඩියත් අඩුයි, වැඩත් අඩුයි මේ දවස්වල. මා කරන්න අද වේලසිනි වැඩ ඉවර කරලා ගෙදර යන්න බලාපොරොත්තුවක් තියෙනවා වගේ. ගෙදර යන්න බලාපොරොත්තුවක් තියෙනවා. ලබන මාසේ ගෙදරට යවන්න කල්පනා කරන්න වෙනවා. එහෙම සිද්ධියක් තියෙනවා. මේක තමයි කරන ජොබ් එක අපි. පැලට් වලට බඩු ටික ස්ටොක් කරන්න තියෙන්නේ. සමරේ ඒවට මොනවා හිතෙනවද දවසේ? මොන වැඩ අඩු ඉතින් වැඩ අඩුයි අද ඉතින් වැඩි මහන්සියක් නැතුව ඉතින් කරගෙන යන්න තියෙන්නේ ඉතින්. තියෙන්නේ. අද ඉතින් එකට විතර වැඩ ඉවරයි. ජොබ් එක ගැන කොහොමද හිතෙන්නේ? පහසු ජොබ් එකක්ද කොහොමද? පහසු ජොබ් එක. ඇත්තටම වෙයාහවුස් ජොබ් කියන්නේ ඇත්තටම හොඳයි. මේ එනවා නම් ඇත්තටම කියන්නේ කොල්ලොන් ඉතින් හොඳයි. ඉතින් පහසුයි. ඉන්ට එකට ලේසි. වෙයාහවුස් ජොබ් එකක් ඉතින් තෝරගන්න එක හොඳයි. ලස්සන තියෙන වැඩ කරන්න. ඇත්තටම තියෙන්නේ වින්ටර් එකටත් වැඩ තියෙනවා. වින්ටර් එකට බය වෙන්න දෙයක්වත් නෑ. ඔයාලට මොනවද තියෙන්නේ මෙතන තියෙන්නේ වැඩ කොටස? අපිට ඉතින් තියෙන්නේ මේ තියෙන ඔය රාක්ක තියෙන ඔය රාක්ක වලට අපිට බඩු ටික දාන්න විතරයි තියෙන්නේ. ලොකු මහන්සියකුත් නෑ. ඉතින් උපරිම බර ඉතින් හැම එකම කිලෝ උපරිම කිලෝ එකමාර දෙකේ බඩු තමයි තියෙන්නේ. පැලට් වලට දාන්න තියෙන්නේ. වෙයාහවුස් එකකින් එන කට්ටියට ආවොත් හොඳයි. එහෙනම් එහෙනම් බලමු. තව මොනවා හරි වෙයාහවුස් ගැන හැඳින්වීම් කරන්න තියෙනවා අනිවාර්යෙන් කරන්න ඉදිරියට තව වීඩියෝ එක.